everyone. ඔයාලා හැමෝවම වෙල්කම් කරනවා Clear English YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක කොහොමද කම්මැලිකම් පැත්තකට දාලා ස්ටඩීස් නිවැරදිව කරන්න කියලා. ඉතින් ඔයා තවමත් අපිව subscribe කරලා නැත්නම් මේ දැම්මම subscribe කරන්න. ඉතින් ඔයා වීඩියෝ එක ඉවර වෙනකන් හිටියොත් ඔයාට පුළුවන් කොහොමද මේ කම්මැලිකම් පැත්තකට දාලා නිවැරදි අවධානයකින් ඔයාගේ ස්ටඩීස් හරි පිළිවෙලට කරන්න කියලා. එහෙනම් මම ඔයාට අද අරගෙන ආව ටෙක්නික් 5ක්. ඔයාට පුළුවන් දිගටම අපිත් එක්ක එකතු වෙලා හිටියොත් ඒ ටෙක්නික් 5 ගැන හොඳ අවබෝධයක් ලබාගෙන ඔයාගේ ස්ටඩීස් හොඳට කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. So let's go to the video. Guys, පළවෙනි ටෙක්නික් එක තමයි ඔයාගේ main habits වලින් education දේවල් වලට සම්බන්ධ නොවන habit එකක් select කරගන්න. ඊට පස්සේ ඒ හැබිට් එක වෙනුවෙන් 30 minutes වෙන් කරන්න. ඔයා සිලෙක්ට් කරගත්තේ රැට නිදා ගන්න එක කියමු. ඉතින් නිදා ගන්න කලින් පැය භාගයක් වෙන් කරගන්න. ඔයා ඊළඟ සතියේ ඔයාට ක්ලාස් එකේ උගන්වන්න තියෙන පාඩමේ කොටසක් අදාළ රැට නිදා ගන්න කලින් වෙන් කරගත්තු පැය භාගය තුල පාඩම් කරන්න. ඊට පස්සේ ඔයා නිදා ගන්න. ඊට පස්සේ ඔයා හෙටත් ඒ දේ කරන්න. ඊට පස්සේ දවසෙත් ඒ දේ කරන්න. දැන් එතකොට සතියක් යනකොට ඔයා හැමදාම රැට පැය භාගයකට කලින් නිදා ගන්න කලින් ඒ දේ කරලානේ. ඔයා ඊට පස්සේ සතියේ ක්ලාස් එකේ ඒ පාඩම උගන්වනකොට සර් ඔයාගෙන් ප්‍රශ්නයක් අහනකොට අන්න ඔයාට උත්තර දී ගන්න හොඳට පුළුවන්. වෙනදට කිසිම ප්‍රශ්නයකට උත්තර නොදෙන ඔයාට අද හොඳට පුළුවන් ඒක කරන්න. ඉතින් එතකොට ඔයාගේ ඔළුවටම දැනෙනවා ඒ දේ කරාම ඔයාට කොච්චර ප්‍රතිඵලයක් තියෙනවද කියලා. ඉතින් ඔයා පළවෙනියට භාවිතා කරන්න ඕන ටෙක්නික් එක තමයි ඒක. ඊට පස්සේ ඔයාලා ටික ටික පුළුවන් කාලය වැඩි කරගන්න. එන්න ඒ ටෙක්නික් එක ඔයාට පුළුවන් කම්මැලි නැතුව පාඩම් වැඩ සාර්ථකව කරගන්න භාවිතා කරන්න. ඉතින් මම හිතනවා ඔයාට ඒ ටෙක්නික් එක ඔයාගේ এডুকেෂන් දේවල් වලට හොඳින් යූස් කරන්න පුළුවන් කියලා. අපි යමු දෙවෙනි ටෙක්නික් එකට. දෙවෙනි ටෙක්නික් එක තමයි ගොඩාක් අය එයාලගේ අරමුණ මතක් වෙන්න නැත්නම් ගෝල්ස් සඳහා වෝල් එකේ එක එක දේවල් ඇටච් කරලා තියෙනවා නැත්නම් එයාගේ ටේබල් එකේ ගෝල් එක මතක් වෙන ස්විනියර්ස් තියලා තියෙනවා. ඉතින් ඔයත් එහෙම කරන කෙනෙක් නම් පහලින් කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් ඔයාට මෙතනදී භාවිතා කරන්න පුළුවන් ක්‍රමය තමයි ඔයාගේ මේ ගෝල් එක මතක් වෙන විදිහට ඔයාට පුළුවන් ෂෝට් ටර්ම් මොන හරි දෙයක් ඔයාගේ වෝල්ස් වල අලවන්න නැත්නම් ටේබල් එකේ තියාගන්න. ඔයා එහෙම කරාම ඔයාගේ පවර්ෆුල් තෝට් එක ඔයාට හැම වෙලෙම මතක් වෙනවා. ඒ වගේම තමයි ඔයා ට්‍රැක් පායිනකොට ඔයා ආයිමත් නිවැරදි ට්‍රැක් එකට ගන්න පුළුවන් ඒ පවර්ෆුල් තෝට් එක නිසා. ඉතින් එතකොට මම ඔයාට කියනවා දිගු කාලීන ස්විනියර් එකක් වගේ දෙයකට වඩා ඔයා ෂෝට් ටර්ම් දෙයක් උදාහරණයක් විදිහට ඔයා ස්ටිකි නෝට්ස් යූස් කරනවා. ඉතින් ස්ටිකි නෝට්ස් ඔයාට කෙටි කාලීනව භාවිතා කරන්න පුළුවන් දෙයක් නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ඒ තෝට් එක ඔයාට නිතරම මතක් වෙන විදිහට ස්ටිකි නෝට්ස් වල අඳින්න. නැත්නම් පාඩම් කරන හැම වෙලේම ඔයාට පුළුවන් ආව ඩිස්ට්‍රැක්ට් වෙන වෙලාවට ඒ දේ යූස් කරන්න. තුන්වෙනි ටෙක්නික් එක. ඔයාට මේකෙදි කැන්ඩල් එකක් තමයි යූස් කරන්න තියෙන්නේ. ඉතින් අපි හැමෝම දන්නවා විවිධ වර්ගයේ සුවඳවල් වලින් යුත් කැන්ඩල් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් පාඩම් කරන වෙලාවට කැන්ඩල් එකක් පත්තු කරගන්න වගේම ඒ කැන්ඩල් එකේ ඔයා ඔළුවේ අදහසක් තියාගන්න ඕනේ. කැන්ඩල් එකේ මේ තැනට වෙනකොට මම අද මේ ටික පාඩම් කරලා ඉවර වෙනවා. ඉතින් ඔයාට පුළුවන් විභාගයක් එහෙම ලඟ වෙනකොට මම අද කැන්ඩල් දෙකක් පාඩම් කරනවා. මම අද කැන්ඩල් තුනක් පාඩම් කරනවා. ඒ විදිහට ඔයාටම සලකුණක් තියාගන්න. ඉතින් එතකොට ඔයාට ගොඩක් ආසාවෙන් පාඩම් කරන්න පුළුවන්. ඔයා දන්නවා අපේ මොලේ කැමති දේවල් වගේම අකමැති දේවලුත් තියෙනවා. ඉතින් කැන්ඩල් එකක් පත්තු කරන් ඔයා පාඩම් කරනකොට ගොඩාක් සුවඳයි. ඉතින් Tamanට අකමැති වැඩක් වුණත් කැමති විදිහට කරගන්න ඔයාට මේ වගේ දේවල් යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට කැන්ඩල් එකක් භාවිතා කරමින් මේ දේ කරනකොට ගොඩාක් මොලේට අමුතු ෆ්‍රෙෂ් එකක් වගේම ඔයාට ඒ දේ ආසාවෙන් කරන්නත් පුළුවන් වෙනවා. ඉතින් ඔයා මේ ටෙක්නික් එකත් යූස් කරන්න අමතක කරන්න එපා. ඔයා තවමත් Clear English channel එකේ වීඩියෝස් බලන්නේ channel එක subscribe නොකරනම් මේ දැම්මම subscribe කරලා එන්නකෝ. ඒ වගේම notification උත් all දාගන්න. ඉතින් මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට එසනින් ගෙන්ව ගැනීමේ හැකියාව තියෙනවා ඒ මගෙන්. ඉතින් ඔයා මගේ වීඩියෝස් වලට කැමති නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. අපි යමු හතරවෙනි ටෙක්නික් එකට.
හතරවෙනි ටෙක්නික් එක. මේකෙදි වෙන්නේ කලර් සිස්ටම් එකක් නැත්නම් ලයිට් සිස්ටම් එකක්. ඔයාට පුළුවන් රෙඩ්, yellow, green කියන මේ කලර්ස් තුන යූස් කරන්න. ඉතින් රෙඩ් වලින් ඔයාට බැරිම දේවලුත්, yellow වලින් ඔයාට තරමක් පුළුවන් දේවලුත් සහ green වලින් ඔයාට හොඳටම පුළුවන් දේවලුත්. ඉතින් එතකොට ඔයා මේකෙදි කරන්න ඕනේ A4 එකක් අරගෙන ඔයාට පාඩම් කරන්න තියෙන ටොපික්ස් ටික නෝට් ඩවුන් කරගන්න. ඊට පස්සේ මම අර කියපු කලර්ස් වලින් ඔයාගේ දැනුම් මට්ටම අනුව හයිලයිට් කරගන්න. ඊට පස්සේ ඔයා පාඩම් කරලා අවසානයේ ඔයාට ඔයාගෙනම තත්වයකට ලැබෙන්න පුළුවන්. ඔයාට පුළුවන් මොනවාද, බැරි මොනවාද, යන්තමින් පුළුවන් මොනවාද මේ දේවල් ගැන. ඉතින් ඔයාට විභාගයට යන්න කිට්ටු වෙනකොට දැන් මේ කොලේ තියෙන රතු පාට සහ කහ පාට දේවල් කොළ පාට කරගන්න පුළුවන්. ඒ වගේම විභාගයට කලින් ඔයාටම ඔයාගේ දැනුම පිළිබඳ හොඳ අවබෝධයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ටෙක්නික් එකත් ඔයාට කම්මැලි නැතුව පාඩම් කරන්න පුළුවන් වෙන ආස දෙයක් වෙයි කියලා. පස්වෙනි ටෙක්නික් එක. ඔයාට මේකෙදි කරන්න පුළුවන් රතු පාට සහ කහ පාට වෙලා තියෙන ටොපික්ස් ඔක්කොම කොළ පාට කරගන්න. ඉතින් මේකට ඔයා යූස් කරන්න ඕනේ කොලයක් අරගන්න. ඒ වගේම ඔයාට පාඩම් කරන්න තියෙන ටොපික්ස් වලට අදාළ නෝට්ස් ටිකක් ළඟට ගන්න. ඊට පස්සේ ඒ නෝට්ස් වල පාඩම් කරන්න ඕනි කොටසක් මුලින්ම කියවන්න. කියවලා මතකෙන් අර ගත්තු කොලේ එක ලියන්න. ඊට පස්සේ ඔයා වැදගත් විදිහට මතක තියාගන්න ඕන කරුණු තියෙනවනේ. ඒ දේවල් ඔයා මතකෙන් ලියපු කොලේ නැත්නම් ඒ කරුණු හොඳින් මතක් කර කර අර කොලේ ලියන්න. ඊට පස්සේ ඔයා ඒ විදිහට ඔයාගේ හැම ටොපික් එකකට කරාම ඔයාට හොඳින් ඒ දේ මතක තියාගන්න පුළුවන්. ඔයා හොඳින් මතක තියාගන්න ඔයා කොච්චර හැඩ වැඩ දාලා ලිව්වත් ඒ මුකුත් ඔයාට අරගෙන යන්න බෑ විභාගෙට. ඔයා හිස් අතින් විභාගෙට යන්නේ. ඉතින් එතකොට ඔයා මේ විදිහට පාඩම් කරොත් ඔයාට ඔයාගේ මතකේ හොඳ දේවල් රඳවා ගන්න පුළුවන්. එතකොට ඔයාට මේ හැමදේම විභාගෙට ගෙනියන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම ඔයා රතු සහ කහ වෙලා තියෙන ටොපික්ස් අනිවාර්යෙන්ම කොළ පාට හරව ගන්න. එතකොට ඔයාට හොඳට පාඩම් කරන්න පුළුවන් වගේම සාර්ථකව ඔයාගේ ස්ටඩීස් හොඳින් කරගන්න පුළුවන් වෙනවා. අද වීඩියෝ එක කොහොමද සාර්ථකව කම්මැලිකම නැතුව පාඩම් කරන්න කියන එක ගැන. ඉතින් ඒ වෙනුවෙන් ටෙක්නික් 5ක් අරගෙන මම ඔයා ළඟට ආවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට වැලියු කියලා. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැලියු නම් ඔයාගේ යාළුවන්ටත් ප්‍රයෝජනයක් වෙනවනේ. ඒ නිසා එයාලටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාට තියෙන අදහස පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේම මොටිවේෂන් වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනින්ම හම්බ වෙමු. එහෙනම් අදට මම sign out වෙනවා. Bye bye. See you next time.